හයි කොහොමද? එන්න මාත් එක්ක මම වැඩ කරනවා බලන්න. ගොඩක් වෙලාවක් මහන්සි වෙලා කරපු වැඩක් ස්පීඩ් කරලා අඩු වෙලාවකින් මං ඔයාලත් එක්ක ෂෙයා කරගන්නවා. බල්ක් ඕඩර් එකක් හදාගෙන යන ගමන් පුංචි වීඩියෝ එකක් ඔයාලා වෙනුවෙන් පෙන්වන්න ඕනි කියලා මට හිතුණා. දන්නවද මේ නිර්මාණ කරන්න, හෑන්ඩ් මේඩ් නිර්මාණ ඕනම දෙයක් කරන්න අපිට ඉවසීම අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. ඇත්තටම කියනවා නම් මගේ ජීවිතේ මට ඉවසීම කියන දේ ඒ තරම් දුරට තිබුණ නැති කෙනෙක්. හැබැයි මගේ බිස්නස් එක නිසා මං අද වෙද්දි ඉවසීම කියන දේ ලස්සනට ප්‍රගුණ කරලා තියෙනවා. දැන් මං මේ හදන්නේ සී ඩිසයින් එකට අවශ්‍ය වෙන ස්ටාර්ෆිෂ්ලා වගේම මූස් ඇඩ් කරගන්න එක. මේ වෙද්දිත් මේ කී ටැග් වල වැඩ 50%ක් වගේ ඉවර වෙලා තියෙන්නේ. ඉතින් මං මේ ටික තමයි ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ. ඉතින් ලස්සන නිර්මාණයක් ඔයාලා වෙනුවෙන් ඔයාලගේ අතට ලැබෙන්න අපි ගොඩාක් ලොකු කැපකිරීමක් කරනවා. ඒක හරි ආදරණීය කැපකිරීමක්. මගේ වීඩියෝස් බලන ලයික් කමෙන්ට් කරන ඔයාලා හැමෝටම ස්තුතියි.